Hi guys, I'm Raini Charuka. Thank you for joining me on my newest venture. And this is the easy nude makeup look that I'm going for today. And stick with me if you wanna go ahead and see more. Mang foundation eye primer gala තියෙන්නේ. මම ගාගත්තේ මට ලේසි ඔයගලන්ට මේක ඉක්මනට කියලා දෙන්න. මේක ලේසිම ලේසි look එකක්. මේක nude look එකක්. ඉතින් nude lips ගොඩක් flat face එකක් තමයි face එකකට තමයි මම plan කරන්නේ. අපි බලමු මේකප් කරගෙන යද්දි මට වෙනස් කරන්න හිතෙන්නේ දන්නේ නැහැ. මේක ලේසි. හැබැයි ඉවරුණාන් පස්සේ මට කියන්න පාක්කේ මේක අමාරුයිනේ ඔයා ලේසි කිව්වට කියලා මේ මමත් බිගිනර් කෙනෙක්. මම ප්‍රොෆෙෂනල් මේකප් ආටිස්ට් කෙනෙක් නෙවෙයි. මම ඔයගලන්ට උගන්වනවත් මේ මම කරන විදිය මම පෙන්නන්නේ. ඉතින් මට කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඔයගලන්ටත් පුළුවන්. එහෙනම් අපි බලමු. මම මේ වගේ කලර්ස් වලට තමයි යන්නේ. right. එතකොට මේ nude palette එකක්. මේකේ තියෙනවා browns, dark browns, gold tones, peach tones and පොඩි light pink පොඩි freckles තියෙන ඒවා. So මම බේස් කලර් එක දැම්මා. පොඩි ලයිට් කලර් එකක් මේ හරිය like මේ හරියෙන් පොඩ්ඩක් බ්‍රයිට් කරන්න විතරක් මම ඇඩ් කරගන්නවා. අපි සමහර ලාවට ගානකොට නිකන් ටිකක් අමුතුයි වගේ ෆීලිං එකක් එනවා. මොකද අපේ ඇස් ඔක්කොම කම්ප්ලීට් නැති නිසා. But trust me, අපි මුළු eye එකම ඉවර කරපුවාම it looks nice. Usually මේ හරියට යන්නත් පුළුවන්. නැත්නම් මේ outer corner එකට ගිහිල්ලා එතන යන්නත් පුළුවන්. But for now මම මෙතන අද කරන්න මම outer corner එකේ පස්සේ දවසේ කරන්න. මම ඉන්න කෝන් එක පොඩ්ඩක් ලයිට් කරා. මොකද මෙහෙට යන්නේ පොඩ්ඩක් බ්‍රවුන් වෙන නිසා. මම හිතුවා වගේම මගක් දැක්කම එතන පින් ඇඩ් කරා. so දැන් තාම ඇහැ කම්ප්ලීට් නැති නිසා සමහර විට ඔක්කොම මේ එකතු වෙලා නැහැ වගේ එකක් පේන්න පුළුවන්. but this is my eye so far. ඊළඟට eyeliner එක and mascara and I'll be right back. so මම ගොන්න S2 කරලා ආය ආවා. අයිස් ගැන වෙනම ටියුටෝරියල් එකක් මම පස්සේ කරන්නම්. මම කරගන්න විදිය. so දැනට අපි ඉතුරු ටික කරගෙන යමු. දැන් මම යට eyeliner එක මුකුත් ගාලා නැහැ. තව contour කරන්න තියෙනවා, concealer ගන්න තියෙනවා. මොකද මම conceal කරන්නේ ගොඩක් වෙලාවට makeup කරන් පස්සේ. අපි බලමු කොහොමද මම contour කරන්න කියලා. මම එක පැත්තක් එක සැරේට කරන්නේ මම දැකලා තියෙන ගොඩක් අය මුළු මූණම ගාලා ඉවරලා contour කරනවා. but දැන් මේ under eye conceal කරන වෙලාව but still මම එක පැත්තක් ඉවර කරලා තමයි ඊළඟ පැත්තට යන්නේ. මම ඉගෙන ගත්ත දෙයක් තමයි concealer එක එතන ඇහැ යට විතරක් ගන්න නැතුව පල්ලෙහාටම ඒක ස්ටිච් කරන්න පොඩි triangle එකක් shape එකට. එතකොට ඔයාගේ මූණ තව පොඩ්ඩක් thick වෙලා අපිට ඒක brush එක කියන්නේ අපි මුකුත් ඉතුරු කරන්නේ නැති වුණාට concealer එක අපි concealer එක පොඩ දිගට ගන්නකොට ඒකෙන් පොඩි effect එකක් තියෙන නිකන් අපි for example බෝලයක් පාට කරනකොට ඒ බෝලේ රවුමට තමයි පාට කරන්න ඕනේ. එතකොට තමයි ඒකේ බෝලේ හැඩේ ලස්සනට අපිට පේන්නේ. අපි මෙහෙම පාට කරොත් ඒ බෝලේ හැඩේ වැඩිය පේන්නේ නැහැ. ඉතින් මේක දැන් මට මූණ තව චුට්ටක් දික් කරගන්න ඕන නිසා මම එක දිග අතර ගන්නවා. එතකොට මම මේක බ්ලෙන්ඩ් කරනකොටත් මම ඒ අතටම තමයි කියන්නේ පොඩ්ඩක් රවුන්ඩ් ටික රවුන්ඩ් කරලා දික් වෙන ටික දික් කරගන්නවා.
මං හරි ලයිට් හෑන්ඩ් එකකින් තමයි ඒක බ්ලෙන්ඩ් කරන්නේ. ගොඩක් තද කරන්නේ නැහැ ස්කින් එකට. එකක් අන්ඩර් අයිස් කරනකොට කොහොමත් තද කරන්න හොඳ නැහැ. මොකද මෙතන ස්කින් එක හරි සෙන්සිටිව්. ඉක්මනට කළු වෙන්න තියෙන ප්‍රතිශතය වැඩි. chance එක වැඩි. ඒක කළු වෙන්න. මොකද එතන මේ අපේ යට තියෙන blood vessels හරි ළඟයි ස්කින් එකට. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩක් අයගේ මේ අයිකෝන් එක ගොඩක් කළුයි. ඒ ගොඩක් කළු ගොඩක් පුල් වෙන නිසා and මේව ඇස් අපි කහනවා එහෙම කරන්නේ නැතුව ඉන්න තමයි අපි try කරන්න හැමතිස්සෙම. එතකොට දැන් concealer එක ගෑවා වගේම මම set කරගන්න යන්නේ ඇහැ යට. මොකද ඇහැ යට creases එනවා, lines එනවා. ඉතින් ඒ lines එන නිසා මේක ගන්න. දැන් මම contour කරන්න යන්නේ. මම හැමතිස්සෙම මතක් කරන්න try කරනවා contour මම contour කරන විදිහ හැමෝටම ගැලපෙන්නේ නැහැ, හරියන්නේ නැහැ. මොකද මම මගේ මූණේ shape එකට හරියන්නේ තමයි contour කරන්නේ. මම තව ඉස්සරහට ඉගෙන ගත්තොත් තව අයගේ shapes වලට මම කොහොමද contour කරන්නේ කියලා මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. දැනට මගේ මූණේ shape එක තියෙනවා නම් වාට මම contour කරන විදිහ වාට ගොඩක් ගැලපේ. මං කිව්වන් ඉස්සෙල්ලා මේක මම ගොඩක් ලයිට් ෆ්ලැට් තියන්න යන මේකප් එකක් කියලා. ඒක නිසා මං අද මගේ contour brush එක පාවිච්චි කරන්නේ. මේකෙන් අපි ගොඩක් crease කරනකොට තමයි මම මේක පාවිච්චි කරන්නේ. මම අද මේ පොඩි contour brush එක අරගෙන මං ගොඩක් ලයිට් contouring එකක් තමයි යන්න හිතාගෙන ඉන්නේ. ගොඩක් ලයිට් කලර් එකක් තමයි මං ගන්නෙ. මේ වගේ කලර් එකක්. ඒ ඇති ඊට වඩා contour කරන්න ඕනේ නැහැ. මොකද මේ වගේ look එකකින් නිකන් පාටි එකකට යනවා වගේ අනින්න නැතුව නිකන් extra special outing date එකක් වගේකට යන්න තමයි ඕනේ. එතකොට date එකකට යනකොට මතක තියාගන්න ගොඩක් natural looking යන්න පුළුවන් නම් හොඳයි. මොකද අපි date එක යන කෙනාව වටන්න හොඳ නැහැනේ makeup ගාලා. ඉතින් අපේ ඇත්ත ලස්සට පෙන්නලා ඊට පස්සේ අපි මූණ වැහෙන්න makeup කරගමු. දැන් මං highlighter එක පාවිච්චි කරන්න යන්නේ. මම මේ පොඩි highlighter එකත් එක්ක එන brush එකමයි පාවිච්චි කරන්නේ. ඒක තමයි highlighter එක. පොඩි pink tone එකක් තියෙනවා. ඒක pink පේන්නේ නැහැ skin එකට. ඊනම ගොඩක් නිකන් ෆ්ලෑෂි highlight එකක් නෙවෙයි. පොඩි ගොඩක් natural පැත්තට බර එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක ලොකු කැමරා එකට ලොකු ෆ්ලෑෂ් එකක් පේන්නේ නැහැ. but ඒක හරි subtle. ලස්සනයි in person it's very nice. so මම දැන් highlight කරලා ඉවරයි. මම ලොකු highlight එකකට ගියේ නෑ. මම හරි soft natural toned very low laying highlight එකකට ගියේ. ඔයගොල්ලන්ට පේන ඇති ලොකු flash එකක් නෑ කැමරා එකටත්. ඊළඟට මම blush එකට යනවා. blush එක එච්චර ලොකු dark color එකක් නෑ. මම දන්නේ screen එකට කොහොම පේනේද කියලා. very light. මොකද මම දැකගෙන ගොඩක් අය cartoons වල වගේ blush ගන්නවා. ඒ කියන්නේ මෙතන round කරලා එහෙම ගන්න එපා. blush එහෙම ගන්න නෑ. especially not anymore. ඉතින් මගේ මේ blush එක මං හිතන්නේ මම දැන් අවුරුදු 2කට වැඩිය පාවිච්චි කරනවා. මොකද එච්චර පාවිච්චි වෙන්නේ නැහැ. so basically මම මේක තමයි මෙහෙම කරන්නේ. ඔච්චරයි මම කරන්නේ. and then මම මේක දෙපැත්තටම මට පාවිච්චි කරන්න පුළුවන්. එච්චරට ඇති මට ඒ blush. මං ඉස්සෙල්ලා hina වෙලා මම දන්නා මගේ point කොතනද කියලා. so මම දැන් ඉස්සෙල්ලා එතන buff කරපු නිසා මම දැන් එතනින් උඩට අරන් යනවා ඒක. උඩට. and ඔයාට ඕන නම් ඔයාට පුළුවන් මේ brush එක මෙහෙම අරන් ගිහලා මේ පැත්තට උඩටත් අරන් යන්න.
so පේනවා ඇති මම දන්නේ නැහැ ඔයගොල්ලන්ට ලොකු කලර් කරෙක්ෂන් එකක් පේනවද කියලා very light blush right එතකොට දැන් blush එක හොඳටම mix කරන්න පල්ලෙහාට එනකම්ම cool down කරන්න make sure මුකුත් harsh lines paint lines නැති වෙන්නේ ඒක mix කරන්න blend කරන්න මොකද ඔයගොල්ලෝ දැකලා ඇති professionally makeup කරගෙන උනත් ඒ කියන්නේ මට උනත් වෙන්න පුළුවන් දෙයක් මම professionally කොහරි ගිහලා makeup කරගත්තොත් අනිවාර්යයෙන්ම මම jaw line එක බලනවා මොකද මගේ මට chubby face එකක් තියෙන නිසා ඒගොල්ලෝ ගොඩක් cut කරනවා මූණ cut කරනවා කියලා කියන්නේ basically වගේ මූණේ තියෙන ප්‍රමාණය පොඩි කරන්න හදනවා එතකොට මෙතන ලොකු harsh lines ඉතුරු වෙනවා ඇත්තට මේක මේ TV වලට සමහරවිට පේන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි in person අපි දැක්කම හරීම කැතයි ඒක නිකන් වෙනම රෝස පාට නැත්තම් දුඹුරු පාටට ඉරි ගිහිල්ලා තියෙනවා මූණේ. ඉතින් එහෙම වෙන්න ඕනේ නැහැ. මේකප් ගෑව කියලා කාටවත් පෙන්වන්න ඕනෙත් නැහැ ලොකුවට. සහ මේකප් කරනකොට ඒ වගේ mistakes වුණාම සමහර ඊර්ෂ්‍යාව නම් කියනවා හරි ලස්සනයි. අද මේකප් එක කියලා ඒ වුණාට මම ඇත්ත කියන්නේ ඔයගලන්ට ඒක කැතයි. ඉතින් ඔයගලන්ටත් ඒක notice වෙලා ඇති. එහෙම lines තියාගන්න එපා. මෙතන උනත් අපි contour කරනකොට line එකක් තිබ්බොත් කැතයි. ඒක ගොඩක් blend කරන්න ඕනේ මේ lines යනකම්. මොකද ඒක natural නැති නිසා. ඉතින් මම දැන් blush එක ගාගත්තා. ඊටු ටික බෙල් යට ගාගත්තා. just for මේ ලස්සන shadow එකක් එන්න. ඉතින් දැන් ඊළඟට මම lipstick එක දාන්න යන්නේ. ඉතින් මම ඩාර්ක් නූඩ් එකට තමයි ගියේ so බ්‍රවුන් කියලා කියන්නත් පුළුවන් තාම ඩ්‍රයි වෙලා නැහැ මේක මැට් ලිප්ස්ටික් එකක් ටිකක් වෙලා යනවා නැත්තම් ඔයගොල්ලන්ට මේක තව පොඩි කොන්ටුවර් කරගන්න පුළුවන් ලිප් කොන්ටුවර් එකක් වටේට ඩාර්ක් තියලා මැට්දට මේ වගේ ලයිට් ලිප්ස්ටික් එකක් ඇඩ් කරන්න හදලා ඉතින් thank you so much මාත් එක්ක මෙච්චර වෙලා රැඳිලා හිටියට මම හිතනවා ඔයගොල්ලෝ කැමති වෙන්නේ නැති කියලා මගේ මේකප් ලුක් එකට මම ආපස්සට පුංචි මතක් කිරීමක් කරන්න මේක මම උගන්වනවා නෙවෙයි කාටවත් මම ප්‍රොෆෙෂනල් මේකප් ආර්ටිස්ට් කෙනෙක් නෙවෙයි මේ සිම්පලි මම මේකප් කරගන්න විදිහ ඉතින් මේකේ වැරදි ටෙක්නික්ස් තියෙන්න පුළුවන් හැබැයි මේක තමයි මම මේකප් කරගන්න විදිය ගොඩක් අය මගෙන් අහනවා හැමතිස්සෙම ස්පෙෂලි Instagram එකේ කොහොමද අක්කියවා මේකප් කරන්නේ මොනවද ප්‍රොඩක්ට්ස් යූස් කරන්නේ ඉතින් මට හැමදේම ලොකුවට එක්ස්ප්ලেইন කරන්න බෑ හැබැයි මම හිතුවා මම වීඩියෝස් ටිකක් කරලා දානවා කියලා ඕගොල්ලන්ගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් බොහොම ස්තුතියි. අමතක කරන්න එපා subscribe කරන්න, like කරන්න, කැමති නම් share කරන්න. මම රයිනි ගුණතිලක.